Cooking tips by Smell of Breads බලන ඔයාලා හැමෝටම ආයිබෝවන්. අද අපි හදන්න යන්නේ රසම රස ඩෝනට් එකක්. ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ රෙසිපි එකයි අවශ්‍ය කරන බඩුවල ප්‍රමාණයයි මම දාලා තියෙන්නේ. එහෙනම් අපි ඩෝනට් එක හදන්න පටන් ගමු. අපි මුලින්ම වතුර ටිකට ඊස්ට්, කිරි පිටි, සීනි දාලා හොඳට කලවම් කරලා පොඩි වෙලාවක් තියනවා ඒක පිපෙන්න. ඊට පස්සේ අපි බිත්තරයත් එකතු කරගෙන හොඳින් කලවම් කරලා ඒක පොඩ්ඩක් වෙලා තියෙනවා. අපි ඊස් මිශ්‍රණය පැත්තකින් තියලා පිටි ලුණුයි හොඳට කලවම් කරන්න ඕනේ. ඊට පස්සේ අපි අර ඊස් මිශ්‍රණය පිටි වලට දාලා හොඳට කලවම් කර ගන්න ඕනේ. පිටි මිශ්‍රණය හොඳින් කලවම් කරලා අපි හොඳට අනා ගන්න අතර වාරේ අපි බටර් ටිකක් දාන්න ඕනේ. බටර් ටිකක් දාලා හොඳට විනාඩි 5ක් 6ක් විතර හොඳින් අනා ගන්න ඕනේ. හොඳ සාමාන්‍යයෙන් අතට දැනෙන ස්මූත් ඩෝ එකක් විදිහට. ඊට පස්සේ අපි රෙද්දකින් වහලා විනාඩි 20ක් 30ක් විතර මේක පොඩ්ඩක් රෙස්ට් වෙන්න දෙන්න ඕනේ. විනාඩි 30ක් විතර රෙස් කරපු ඩෝ එක අපි ආපහු අරගෙන විනාඩි 5ක් 6ක් හොඳට නීට් කරගන්න ඕනේ. එතකොට තමයි අර හොඳට ඉලාස්ටික් ගතියට මේ ඩෝ එක හැදෙන්නේ. බෝල් එකකට පිටි ටිකක් දාලා අපි මේ අනාගත්ත ඩෝ එක පැයක් විතර තියන්න ඕනේ මේක පිපෙන්න. පැයක් විතර පිපිච්ච ඩෝ එක අරගෙන මේසෙට පිටි ටිකක් කියලා අපි මේක තුනී කරගන්න ඕනේ රෝලින් පින් එකක් හරි අතින් හරි. හැබැයි ඔයාලා මේ ඩෝ එක තුනී කරන්න යද්දී මතක තියාගන්න මේකේ යම්කිසි උසක් තියෙන්න ඕනේ. මේක ගොඩක් තුනී කරන්න ගියොත් අපි කපන ඩෝනට්ස් ගොඩක් වෙලා යනවා පිපෙන්න. මට වගේ ඔයාලටත් මේ ඩෝනට් කටර් එකක් නැත්තම් පොඩි බෝතල් මුඩි දෙකක් අරගෙන අපිට මේ අවශ්‍ය කරන ඩෝනට්ස් ටික කපා ගන්න පුළුවන්. ඩෝනට් කපලා ඉවරුණාට පස්සේ ඉතුරු වෙන කෑලි ටික නැවතත් අපිට පුළුවන් නීට් කරන්න. නීට් කරලා ඉවරලා විනාඩි 20ක් විතර රෙස් කරලා තියලා නැවතත් ඩෝනට් විදියට කපා ගන්න පුළුවන් තුනී කරලා. පිටි ටිකක් ඉහගත්ත ට්‍රේ එකක අපි මේ කපාගත ඩෝනට් ටික තියලා විනාඩි 20ක් 30ක් විතර මේක හොඳට ප්‍රූ වෙන්න තියන්න ඕනේ. ඩෝනට් බදිනකොට මේ තෙල් වල උෂ්ණත්වය පාලනය කරන එක හරි වැදගත්. සමහර රෙසිපි වල තියෙනවා ෆැරන්හයිට් 360 විතර මේ තෙල් එක රත් වෙන්න ඕනි කියලා. ඒත් අපි හදන්නේ ඩෝනට්ස් හින්දා තෙල් වල රස්නේ අපි අඩු ගින්දරේ තමයි තියාගන්න ඕනි. එහෙම නැත්නම් අපේ ඩෝනට් එක ගොඩාක් ක්‍රිස්පි වෙලා නිකන් ෆ්‍රයිඩ් චිකන් එකක් වගේ වෙනවා. පිටි පොඩ්ඩක් ඉහළ බලන්න තෙල් රත් වෙලාද කියලා. තෙල් රත් වෙලා නම් බුබුලු දාගෙන තමයි මේ පිටි ටික බැදෙන්නේ. තෙල් රත් වෙලා තියෙන නිසා අපි ඩෝනට් ටික බැදෙන්න දානවා. හැබැයි ඔක්කොම ඩෝනට් ටික එකපාර දාන්න යන්න එපා. තෙල් භාජනයේ ප්‍රමාණයට අපි ඩෝනට් එකක් දෙකක් විතර දාලා තමයි මුලින් හිමින් බැදගන්නේ. ඩෝනට් එකේ දෙපැත්තම බැදුනට පස්සේ තමයි අපි ඩෝනට් ටික බාගන්නේ. පාච්මන්ට් පේපර් එකක් හරි ඔයිල් පේපර් එකක් හරි දාපු ට්‍රේ එකකට හරි එහෙම නැත්නම් වයර් එකකට හරි තමයි අපි මේ ටික බාගන්නේ කූල් වෙන්න. අපි මේ බැදලා කූල් වෙන්න තියපු ඩෝනට් ටික කාමර උෂ්ණත්වයෙන් පැයක්වත් තියන්න ඕනි. ඊට පස්සේ ඔයාලට ඕන නම් ෆ්‍රිජ් එකේ තියලා අරගෙන ග්ලේස් කරලා ගන්නත් පුළුවන්.
අපේ මේ ඩෝනට් ටික ග්ලේස් කරගන්න අපිට ගනාශ එකක් හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් වෝටර් අයිසින් වලිනුත් අපිට මේක ග්ලේස් කරගන්න පුළුවන්. චොකලට් ගනාශ හදන විදිහ මගේ ක්ලෑස් රෙසිපි එකේ තියෙනවා. ඔයාලා මේ වීඩියෝ එක බලලා ඒක හදන හැටි ඉගෙන ගන්න. ඩෝනට් ගනාශ කරනකොට ලස්සන ස්ප්‍රින්කල්ස් එහෙම දාලා හැඩ කරලා ලස්සනට පොඩි අය කැමති විදිහට හදලා ගන්න පුළුවන්. ඉදිරියට එන අලුත් වීඩියෝ බලන්න මගේ channel එක subscribe කරලා තියාගන්න. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න. යාළුවන්ටත් බලන්න share කරන්න කියලා මං ඉල්ලා සිටිනවා. අලුත් වීඩියෝ එකකින් අපි ආපහු හම්බෙමු. ඔයාලට සුබ දවසක්. bye.